කාලගුණය සහ දේශගුණය කියන්නේ අපේ ජීවිත කෙරෙහි බලපෑම් ඇති කළ හැකි ස්වභාවික සංසිද්ධියක්. කාලගුණික සහ දේශගුණික වෙනස් වීම නිසා අපේ මනසට සහ ශරීරයට විවිධාකාර බලපෑම් ඇති වෙනවා. ඉතින් අද අපි ඔබට කියන්න යන්නේ කාලගුණික සහ දේශගුණික වෙනස් වීම අපේ ශරීර සෞඛ්‍ය කෙරෙහි බලපාන ආකාරය ගැනයි. අත් සහ පාද ඉදිමීම. උණුසුම් කාලවලදී බොහෝ දෙනෙකුගේ අත් සහ පාද ඉදිමීමට ලක් වෙනවා. මේක සිදුවෙන්නේ උණුසුම් කාලගුණික තත්ත්වවලදී ශරීරයේ රුධිර නාල ප්‍රසාරණය වීම නිසායි. එවිට රුධිර නාලවල කෙළවරට රුධිරය එකතු වීම සිදු වෙනවා. මේ නිසා උණුසුම් කාලවලදී අත් සහ පාද ඉදිමීමක් සිදුවිය හැකියි. විටමින් D ඌනතාවයට ලක්වීම. විටමින් D වල ප්‍රධානතම ප්‍රභවය වෙන්නේ හිරුවෙලියයි. සීත කාලයේදී මිනිසුන් වැඩිපුර නිවාස වලට වී සිටීමට කටයුතු කරන නිසා ප්‍රමාණවත් පරිදි හිරුවෙලියක් ශරීරයට ලැබෙන්නේ නැහැ. මේක ප්‍රතිඵලයක් විදිහට ශරීරයේ විටමින් D මට්ටම පහත වැටෙනවා. විටමින් D ඌනතාවය නිසා මාංශ පේශී දුර්වල වීම, අධිරුධිර පීඩනය, මානසික ආතතිය සහ වැඩිපුර වේදනා ඇතිවීම වැනි තත්ත්ව ඇති වෙනවා. මේ නිසා සීත කාලවලදී විටමින් D සහිත ආහාර වැඩිපුර ලබා ගත යුතුයි. මෙහිදී බිත්තර කහමදය, සැමන්, හතු, මේදමය මාළු, තැඹිලි වතුර, කිරි වැනි ආහාර ලබා ගැනීම වැදගත් වෙනවා. සමය තත්ත්වය දුර්වල වීම. සීතල කාලගුණයක් යටතේදී වාතයේ තෙතමනය අඩු වී යනවා. එවිට අපේ සමය තත්ත්වය කෙරෙහි බලපෑම් ඇති කරනවා. එමගින් සම වියලී ගොස් සිරිතලීම් සහ කැසීම් ඇතිවිය හැකියි. සමහර අවස්ථාවලදී ඩර්මටයිටිස් සහ දදවැනි සමය රෝග තත්ත්වයන් උග්‍ර විය හැකියි. නියපොතු සහ හිසකෙස් වලට ඇති බලපෑම. සීතල කාලගුණයකදී සම වියලී යන අතර එය ඔබේ හිසකෙස් වලට වගේම නියපොතු වලටත් බලපානවා. සීත කාලයේදී සම, අතේ සහ ඇඟිලිවල ඇති කුඩා රුධිර වාහිනී වැඩි වශයෙන් පටවීමට පටන් ගන්නවා. එවිට රුධිර නාල හරහා ගලා යන රුධිර ප්‍රමාණය අඩු වෙන නිසා පෝෂක සහ ඔක්සිජන් සැපයීමත් අඩු වී යනවා. අඩු ඔක්සිජන් සැපයීමක් සහිත රුධිරය හිසකෙස් සහ නියපොතු දුර්වල කිරීමට හේතු වෙනවා. දුක සහ උදාසීන බවක් දැනීම. සූර්යාලෝකයේ අඩු දිනවලදී සහ සීත කාලයේදී තරමක් උදාසීන බවක් සහ දුකක් ඇතිවිය හැකියි. මේක ඇත්තටම බොහෝ දෙනෙක් තුළ ඇතිවන ආබාධ තත්ත්වයක්. ඒක ඍතුමය බලපෑම් ආබාධය හෙවත් සීසනල් ඇෆෙක්ටිව් ඩිසෝඩර් ලෙස හඳුන්වනවා. සීතල කාලගුණයක් සහිත දිනවලදී ඉහළ මෙලටොනින් ප්‍රමාණයක් සහ අඩු සෙරොටොනින් ප්‍රමාණයක් නිපදවන නිසා අඩු සතුටක් සහ වැඩි නිදිමතක් ඇතිවෙනවා. සියදිවි නසා ගැනීම. සියදිවි නසා ගැනීමේ අනුපාතය ඉහළ යාම සමග කාලගුණික සහ දේශගුණික වෙනස් වීම් වල සම්බන්ධයක් තිබෙනවා. කාලගුණික සහ දේශගුණික විපර්යාස චිත්තවේගී සෞඛ්‍යයට බලපාන ආකාරය ගැන අධ්‍යයනයක් දියත් කළ ජෛව විද්‍යාඥයන්ට අනාවරණය වුණේ වසන්ත කාලයේ අගභාගයේදී සහ ගිම්හාන කාලයේ මුල් භාගයේදී සියදිවි නසා ගැනීම වැඩිපුර සිදුවන බවයි. හෘදයාබාධ ඇතිවීම. සීතල මාසවලදී හෘදයාබාධ ඇතිවීමේ අවදානම වැඩි. සීතල කාලගුණික සහ දේශගුණික තත්ත්වවලදී රුධිරය ගලා යාම මන්දගාමී වන අතර එම නිසා හෘද පේශිවලට ඔක්සිජන් සැපීම අඩු වෙනවා. හදවතට අවශ්‍ය ඔක්සිජන් ප්‍රමාණය නොලැබෙන විට හෘදයාබාධ හෝ ආඝාතය වැනි තත්ත්ව ඇතිවිය හැකියි. චීනය විසින් කළ අධ්‍යයනයකට අනුව වසන්ත සහ ගිම්හාන කාලවලට සාපේක්ෂව සීත කාලයේදී හෘද රෝග නිසා සිදුවන මරණ ප්‍රමාණය 40% දක්වා ඉහළ ගොස් තිබෙනවා. පර්යේෂණ වාර්තාවලට අනුව අධික සුළං සහිත කාලගුණවලදී හෘදයාබාධ වැළඳීමේ අවදානම ඉහළ ගොස් තිබෙනවා. සන්ධි වේදනාව. සීතල කාලගුණයක් තුළදී සන්ධිවල වේදනාව සහ සන්ධිවල කැක්කුම් ඇති වෙනවා. විශේෂයෙන් ආතරයිටිස් සහිත පුද්ගලයන් තුළ මේ කාලයේදී සන්ධි වේදනාව වැඩිපුර ඇතිවිය හැකියි. අඩු උෂ්ණත්වයකදී සන්ධි තුළ ඇතිවන තරලයේ ඝන බවට පත්වෙනවා. මේ නිසා ඇටකටු වලට තද ගතියක් ඇති වෙනවා. ඒ වගේම සීතල කාලගුණය නිසා මාංශ පේශී සහ කණ්ඩරාවන්ද දැඩි වීම සිදු වෙනවා. ලිංගිකත්වයට ඇතිවන බලපෑම. පිරිමි ළමයෙක් හෝ ගැහැණු ළමයෙක් ඉපදීම සාමාන්‍යයෙන් අහඹුල සිදුවන දෙයක්. නමුත් ජීව විද්‍යාත්මක අධ්‍යයනවලට අනුව වසරේ උණුසුම් කාලවලදී පිරිමි දරුවනුත් වසරේ සීත කාලවලදී ගැහැණු දරුවනුත් පිළිසිඳ ගැනීමට වැඩි ඉඩකඩක් පවතිනවා. හිස රැඳ ඇතිවීම. සීතල නිසා ශරීරයේ රුධිර නාල පටුවන අතර රුධිර වාහිනී හරහා ගලා යන රුධිර ප්‍රවාහය මන්දගාමී වෙනවා. මේ නිසා මොළයට පැමිණෙන රුධිර ප්‍රමාණය අඩුවීම නිසා අධික හිස රැඳයක් ඇතිවිය හැකියි. ඉතින් විවිධ කාලගුණික සහ දේශගුණික තත්ත්වයන් ඔබේ ශරීරයට විවිධාකාර බලපෑම් එල්ල කිරීමට සමත් වෙනවා.
සාමාන්‍යයෙන් මෙවැනි දේවල් අපි එතරම් සැලකිල්ලට නොගත්තත් ඒවා බොහෝ විට පරිසර සාධකවල වෙනස් වීම නිසා සිදුවිය හැකියි.